ලාංකිකයෙක් විදිහට කතා කරද්දී ලංකාවේ මිනිසුන්ගේ ප්‍රධාන ආහාරය බත්. ඒතර බත් ප්‍රධාන ආහාරය වෙනකොට ලංකාවේ අතිශයින්ම ජනප්‍රිය සහ කතා කළ යුතු කර්මාන්තයක් විදිහට වී නැත්නම් සහල් කර්මාන්තය කතා කරන්න පුළුවන්. සහල් කියන්නේ වී කියන්නේ බත් කියන්නේ මිනිසුන්ගේ ජීවිතත් එක්ක මාර විදියට සමීප වෙච්ච කාරණයක්. සහ ජීවිතේට දැනෙන මිනිස්සු අවම ජීවන මට්ටමක් හෝ පවත්වාගෙන යාම සඳහා අවශ්‍ය කරන අතිශයින්ම වැදගත් ප්‍රොඩක්ට් එකක් නිෂ්පාදනයක් තමයි අපි බත් නැත්නම් සහල් කියන නිෂ්පාදනය හඳුනගන්නේ. ඒක ලංකාවේ සහල් වී ඔය කියන කර්මාන්ත ගැන කතා කරද්දී ආර්ථිකයත් එක්ක මාර විදිහට බැඳිලා තියෙනවා. සහ මිනිස්සු මේ සහල් මිල සහ වී කර්මාන්තය නිසා නිෂ්පාදකයා සහ පරිභෝජකයා කියන දෙපාර්ශ්වයේම කොච්චර දුරට පීඩාවට සහ අසහනකාරී තත්ත්වයන් වලට පත් වෙනවද කියලා අපි මෑත කාලීන දත්ත බැලුවම අපට තේරුම් ගන්න පුළුවන්. විශේෂයෙන්ම අවම මිලක් පැනවීම, වී සඳහා අවම මිලක් නියම කරන්න කියන කාරණේ වගේම සහල් සඳහා උපරිම මිල සීමා කිරීම වගේ කාරණා අතිශයින් ජනප්‍රිය කාරණා බවට පත් වෙලා තියෙනවා. එතකොට නිෂ්පාදකයාට සුදුසු මිලක් ලබා දීම සහ පාරිභෝගිකයාට මිලදී ගත හැකි මිලකට භාණ්ඩය මිලදී ගැනීමට ඉඩකඩ සැලැස්වීම කියන කාරණය රජයට අතිශයින්ම වැදගත් කාරණයක් බවට පත් වෙලා තියෙනවා. දිනකට ලංකාවේ මිනිස්සෙක් සහල් පරිභෝජනය කරන ග්‍රෑම් 300ක් විතර. මේ සහල් පරිභෝජනය වාර්ෂිකව ගත්තොත් කිලෝ 115ක් 120ක සීමාවේ තියෙන. ලංකාවේ ප්‍රධාන ආහාර විදියට බත් කන මිනිස්සෙක් දවසකට ග්‍රෑම් 300ක් හාල් පාවිච්චි කරද්දී වාර්ෂිකව හාල් කිලෝ 115ක් 120ක් අතර ප්‍රමාණයක් තමයි පාවිච්චි කරන්නේ පරිභෝජනය සඳහා. හාල් කිලෝ එක මිල දැන් යන මිලත් එක්ක සංසන්දනය කරොත් රුපියල් 220ක ඇවරේජ් ප්‍රයිස් එකක් එක්ක අපි කතා කරොත් මාසිකව රුපියල් 2100ක් එක් මිනිස්සෙක් බත් වෙනුවෙන් සහල් වෙනුවෙන් වියදම් කරනවා. එතකොට වාර්ෂිකව මේක 25300 සීමාවේ තමයි අපි හඳුනාගන්නේ අපේ දත්තත් එක්ක 25300ක්. මේක 25000ත් 30000ත් අතර වෙන්න පුළුවන්. ජීවන තත්ත්වය සහ මිලදී ගන්න සහල් වර්ග එක්ක සාමාන්‍ය මේක වෙනස් විය හැකි. අපි මේ කතා කරන්නේ සාමාන්‍ය දත්තත් එක්ක ඇවරේජ් ඩේටාත් එක්ක තමයි කතා කරන්නේ. වාර්ෂිකව 25300ක පමණ මුදලක් වියදම් කරනවා. මේක දළදේශීය නිෂ්පාදනයේ දළදේශීය පරිභෝජනයෙන් 10% පමණ ප්‍රතිශතයක් මේ සඳහා වියදම් කිරීමක් කරනවා. ඒ වගේම මේක සමස්ත ආහාර වියදමෙන් මනුස්සයෙකුගේ ආහාර වියදමෙන් 125ක ප්‍රමාණයක් සහල් සඳහා නැත්නම් නිෂ්පාදනය සඳහා යොදා ගන්නවා. ඒක විශේෂම වූ කාරණයක් නෙමෙයි. ප්‍රධාන ආහාරය වෙනකොට තමන්ගේ ආහාර පරිභෝජන වියදමෙන් 125ක මට්ටමක තමයි රැඳිලා තියෙන්නේ සහල් සඳහා යන පරිභෝජන වියදම. සාමාන්‍ය පුද්ගලයෙකුගේ පරිභෝජන වියදම ලක්ෂ 5කට ආසන්න ප්‍රමාණයක් ලංකාවේ සනතුන් වෙද්දී ඒකෙන් 125ක් 10ක පමණ ප්‍රමාණයක් මේ සඳහා වියදම් කිරීමක් සිදු කරලා තියෙනවා. ඉතින් මෙතරම්ම මිනිස්සුත් එක්ක සමීප වෙච්ච නිෂ්පාදනයක් වෙච්ච ලංකාවේ සහල් පසු කාලීනව කොහොමද හැසිරුණේ මේ මාකට් එක කියන එක කතා කරද්දී එතරම්ම හොඳ සුබදායී පණිවිඩ නෙමෙයි අපිට දැනගන්න ලැබෙන්නේ. ඉතින් පෙරදිග ධාන්‍යාගාරය වගේ ලොකු නම් වලින් හඳුන්වපු ලංකාවේ ඉකොනොමික් සිස්ටම් එක තුල සහල් මාකට් එක දැන් කොහෙද තියෙන්නේ කියන කාරණය අතිශයින්ම කනගාටුදායක මට්ටමක තමයි තියෙන්නේ. හේතුව තමයි ලංකාවෙන් හාල් පිටරට යවපු යුගයක් අපි දැක්කා. අපනයනය කරපු යුගයක් දැක්ක. නමුත් වර්තමානයේ වෙන විට සහල් ආනයනය කරන්න වෙන මට්ටමට සහ විශාල මුදල් ප්‍රමාණයක් ඒ සඳහා වෙන් කළ යුතු මට්ටමට ආර්ථිකය හැඩගැසීලා තියෙනවා. ඉතින් පැවති සහ අනාගතයේ පැවතෙන ආණ්ඩුවල ප්‍රධාන අභිලාෂයක් ප්‍රධාන ඡන්ද පොරොන්දුවක් බවට හාල් ආනයනය නතර කරනවා, හාල් ආනයනය සීමා කරනවා වගේ කාරණා විශේෂයෙන්ම වීගොවි ආරක්ෂා කරන ඔය වගේ කාරණා ප්‍රධාන ඉලෙක්ෂන් ටැග් බවට පත් වෙලා තියෙනවා. හෙටත් පත් වේ. හැබැයි මේකේ ෆයිනල් රිසල්ට් එක මොකක්ද කියලා බැලුවොත් මේ ඩේටා ටිකත් එක්ක ඔයාට තේරුම් ගන්න පුළුවන්. 2021 අපි කොච්චරක් ආනයනය කරලා තියෙනවද, අද කොච්චරක් සහල් ආනයනය කරනවද කියන එක අපි බලමු. ශ්‍රී ලංකාව ප්‍රධාන වශයෙන් සහල් ආනයනය කරන ඉන්දියාව සහ පාකිස්තානය කියන රටවල් දෙකෙන්, ඒ වගේම තායිලන්තයත් මේකට එකතු වෙනවා. ප්‍රධාන වශයෙන් වැඩි වශයෙන් ඉන්දියාව, පාකිස්තානය සහ තායිලන්තය කියන රටවල් තුනෙන් තමයි අපි සහල් ආනයනය කරන්නේ. 2021 වර්ෂය තුල ලංකාවේ මිනිස්සුන්ට කන්න හාල් 1,41,091ක් මෙට්‍රික් ටොන් ආනයනය කරලා තියෙනවා. ඒ වගේම 2022 වර්ෂය තුල 7,83,420ක් මෙට්‍රික් ටොන් ආනයනය කරලා තියෙනවා. එදා මිගතුරු ලංකා ඉතිහාසයේ
දැවැන්ත මහල් ආනයනය වාර්තා කරන්නේ 2022 වර්ෂය. මේක 2021ට සාපේක්ෂව 432ක දැවැන්ත වර්ධනයක් ආර්ථිකය තුළ පෙන්නුම් කරනවා. ඒ වගේම 2023 අවුරුද්දේ අර නැග්ගහල් ආනයනය මෙන්න ක්‍රමයෙන් අඩු වෙනවා. 29605ක් මෙට්‍රික් ටන් 29605ක් පමණයි 2023 වර්ෂය තුළ ආනයනය කරන්න. මේක 96ක පසුගිය වර්ෂයට සාපේක්ෂව 2022කට සාපේක්ෂව දැවැන්ත අඩුවීමක් තමයි වාර්තා වෙන්නේ. 2024 වර්ෂය තුළ නැවතත් මෙට්‍රික් ටන් 1,31,338ක් සහල් ආනයනය කළා තියෙනවා. ඒ කියන්නේ නැවත වාරයක් ආර්ථිකයට දැඩි බලපෑමක් සිදු කරන 336ක සහල් ආනයනය වර්ධනයක් දකින්න හම්බෙනවා. 2025 වර්ෂය අපි අවසන් කරන අවුරුද්දේ approximate data තමයි මෙතන තියෙන්නේ. 100%ක් අවසන් නොවූ දත්ත විශ්ලේෂණය කරද්දී 2021, 22, 23, 24 සහ 25 වර්ෂ බැලුවට පස්සේ මේ සෑම වර්ෂයක් තුළම සිදු වෙලා තියෙන්නේ සහල් ආනයනයේ වැඩිවීමක් පමණයි. ඉතින් රටක් විදිහට මේක අතිශයින්ම තීරණාත්මක සාධකයක්. මොකද ලංකා ආර්ථිකය ආනයනය කිරීම සඳහා වැඩිපුර මුදල් ප්‍රමාණයක් විශේෂම සහල් වැනි අතිශයින්ම අත්‍යවශ්‍ය පරිභෝජන ද්‍රව්‍ය ආනයනය කිරීම සඳහා විශාල මුදල් ප්‍රමාණයක් රටින් එළියට යනවා කියන්නේම අපි සලකා බැලිය යුතු කාරණයක් බවට පත් වෙනවා. එහෙනම් මේකට අවශ්‍ය නිවැරදිම සහ නිසි ක්‍රියාමාර්ගය වන්නේ ශ්‍රී ලංකාව තුළ හාල් නිෂ්පාදනය, විනිෂ්පාදනය සහල් සැපයුම වැඩි කර ගැනීමට අවශ්‍ය සියලු ක්‍රියාමාර්ග ගත යුතුමයි. මේ එකපාරට අපිට කරන්න බැරි වෙයි. ක්‍රමානුකූලව ක්‍රමක්‍රමයෙන් හෝ සහල් ආනයනය හැකි තාක් සීමා කිරීමට අවශ්‍ය කටයුතු අපි රටක් විදියට සිදු කළ යුතුමයි.